ලිප්ස් ගොඩක් ඩාර්ක් වෙලා නම් ඔයත් මෙන්න මේ ට්‍රීට්මන්ට් එක කරලා බලන්න. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයගොල්ලන්ගේ ස්මෝක් කරන යාළුවෝ ඉන්නවා නම් මෙන්ෂන් කරන්න. ගැහැණු පිරිමි භේදයක් නැතුව එක එක හේතු නිසා අපේ ලිප්ස් ගොඩක් ඩාර්ක් වෙනවනේ. ඉතින් ඒ ඩාර්ක්නස් එක අපිට අඩු කරගන්න, රිකවර් කරගන්න පුළුවන් විදිහේ ට්‍රීට්මන්ට් එකක් මේ පේස්ට් එක මම හදාගන්නේ කෝපි කුඩු, ඔලිව් ඔයිල් වගේම සීනි චූට්ටක් එකතු කරලා. ඉතින් සීනි එකතු කරගන්නකොට අනිවාර්යයෙන්ම චූටි සීනි ඇට තියෙන එකම ගන්න, ගොඩක් ලොකු ඒවා ගන්න එපා. ඒ වගේම තමයි හරිම චුට්ටයි මේකට ඕනේ. මේ ඉන්ග්‍රීඩියන්ට්ස් තුන හොඳට මික්ස් කරලා මේ විදිහේ පේස්ට් එකක් හදාගන්න. ඊට පස්සේ ඔයාගේ ලිප්ස් වලට මේ පේස්ට් එක හොඳට ඇප්ලයි කරලා හරිම හිමින් තමයි ඔයා ස්ක්‍රබ් එක කරගන්න. මොකද ලිප්ස් කියන්නේ හරිම සෙන්සිටිව් දෙයක් නේ. ඒක හින්දා ස්ක්‍රබ් එකක් කරනකොට ඒක අපි වෙන ඒරියා එකක කරනවා වගේ තදින් කරන්න බෑ. හරිම හිමින් ඉවසීමෙන් තමයි කරන්න ඕනේ. මේ විදිහට ඔයාගේ ලිප්ස් ස්ක්‍රබ් කරන එක සතියට වතාවක් කරන්න යන්න එපා. අනිවාර්යයෙන්ම මාසෙකට එක වතාවක් කරපුවාම, මොකද අපේ ලිප්ස් වලට ලොකුවට අපි ස්ක්‍රබ් කරනවා කියන එක එච්චර හොඳ දෙයක් නෙමෙයි. හිමීට ස්ක්‍රබ් කරලා විනාඩි 10ක් විතර ඉඳලා වොෂ් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න මාව ෆලෝ කරලා තියාගන්න.